ක්‍රියාප්‍රති සඳහා මෙරටට ආ චීන වැසියන් මෙරට රෝමත් තරුණියන්ට සිදු කළ අහස පොළව නුහුලන අපරාධ එළියට ව්‍යාපෘති සඳහා මෙරටට පැමිණි චීන ජාතිකයන් ශ්‍රී ලාංකික තරුණියන් විවාහ කරගෙන චීනයට රැගෙන ගොස් බලහත්කාරයෙන් ගණිකා වෘත්ති යොදවන ජාවාරමක් ගැන පොලිස්පති නියමයෙන් විමර්ශනයක් අරඹා ඇත. මේ අයරින් රැගෙන ගොස් ගණිකා ජාවාරමට යෙදූ ශ්‍රී ලාංකික තරුණියන් දස දෙනෙකු ගැන දැනටමත් තොරතුරු ලැබී ඇතැයි ජ්‍යෙෂ්ඨ ආරක්ෂක අංශ ප්‍රධානියෙක් අනාවරණය කළේය. දුගී පවුලවල සිටින රෝමාත් තරුණියන් තෝරාගෙන ඔවුන් සමග විවාහ වීමෙන් පසු චීනයට රැගෙන ගොස් රාත්‍රී සමාජ ශාලාවල රස්වාවට යොදවා ඇතැයි හෙළි වී තිබේ. හොරණ ප්‍රදේශයේ තරුණියක විවාහ කරගෙන චීනයට රැගෙන යාමට සූදානම් වන අවස්ථාවේදී ලද තොරතුරු ඔස්සේ කරන ලද දීර්ඝ විමර්ශනයකදී මේ බව අනාවරණය වී ඇත. විදේශ ජාතිකයෙකු විවාහ කර ගැනීමට කැමති ශ්‍රී ලාංකිකයින් ආරක්ෂක අමාත්‍යාංශයේ නිෂ්කාශන වාර්තා ලබාගත යුතු බවට ශ්‍රී ලංකා රජයේ නව චක්‍රලේඛයක් නිකුත් කළේද මෙවැනි ක්‍රියාකාරකම් නිසා බව ඉහළ පෙළේ ආරක්ෂක ප්‍රධානිය කණාවරණය කළේය. අන්තවාදී ආගමික අදහස් පත්‍ර වන්නේ විදේශ සරණාගත භාවය අපේක්ෂාවෙන් පැමිණෙන්නන් හා අන්තර්ජාල මූල්‍ය ජාවාරම් වලට සම්බන්ධ වූවන්ත ශ්‍රී ලාංකික කතුන් විවාහ කරගෙන මෙරට රැඳී සිටීමේ කුමන්ත්‍රණකාරී සැලසුම් හෙළිවීමෙන් පසු මෙම තීරණයට එළඹී ඇති බව හෙතෙම සඳහන් කළේය. නයිජීරියානු මූල්‍ය ජාවාරම් වලට හසු වූවන් කිහිප දෙනෙකුම ශ්‍රී ලාංකික කතුන් විවාහ කරගෙන මෙරට රැඳී සිටීමේ වීසා ඉල්ල ඇති බවද හෙතෙම සඳහන් කළේය. මීට අමතරව අන්තවාදී ආගමික මතපත්‍ර වන ඉන්දියානුවෙකු ශ්‍රී ලංකා කතක විවාහ කරගෙන මෙරට නියවාසික වීසා ඉල්ලා සිටින බවත් මෙවැනි ජාතික ආරක්ෂාවට තර්ජනයක් වන පුද්ගලයින් නිසා මෙම තීරණය ගත් බවත් ආරක්ෂක ප්‍රධානියා වැඩිදුරටත් පැවසීය.